ඉතා පළාත් සභාව ගිහින මොහොතේ ඉඳලම මේ රටේ මහා සංගරප්ණය දැඩි විරෝධයක් පෑවා. එදා අපි කිව්වේ මේ ඥාති මිත්‍ර ආදීන්ට හිතවතුන්ට තනතුරු දෙන්න අමතිකම් දෙන්න එහෙම නැත්නම් ඔවුන් යැපෙන්නට උන්ට යම් යම් කෝටා දෙන්නට ඔවුන් ටෙන්ඩර් දෙන්නට හදාගත්ත මාර්ගයක් මේක අපේ දාන විශ්වාසය. අපි අදහත් කරා ගෝඨාභය රාජපක්ෂ අපේ කරු ජනතාව බලයට පත් වෙනන් පස්සේ මේ පළාත් සභාව ක්‍රමී ඉවත් කරලා ආයි කියන එක. නමුත් දැන් අපට පැහැදිලිව පේනවා මේකට අදෘශ්‍යමාන හත්යක් ඉඳගෙන මේ පළාත් සභාව ඕනෑ කියන සංකල්පයේ උඩ දැන් මම ඉද කටයුතු කරනවා. ඒ නිසා අපි රටේ වත්මන් පාලක වත්මන් රාජ්‍ය නායක ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට අපි කියන්නේ පළාත් සභාව මුළුමනින්ම අකුලා ගන්න. එහෙම නැත්නම් අපි ජනතාවත් එක්ක පාරට බැහැලා පළාත් සභාව එපා කියන ආඩ අපි ඉදිරිය ගෙනියන්නට සූදානම් වෙනවා කියන එක මේ අවස්ථාවේ මම මතක් කරමින්. මෙව මේ නිකං කතා කරනවා නෙවෙයි, වේදනාවක් ඇතුව කතා කරන ඒවා. මේ රටට අයිතිකාරයෙක් නෑ. පළවෙනි ප්‍රශ්නේ අයිතිකාරයෙක් ඉන්න දෙයක් තමයි ආරක්ෂා කරන්නේ. දැන් අපේ නායක හඳුරෝ ඉන්න අභයාරාමයේ ආරක්ෂා කරනවා. මොකද උන්වහන්සේගේ පන්සල. හැබැයි රටට අයිතිකාරයෙක් නෑ. මේක නිසා විවිධේව විකුණ ගන්නවා, විවිධේව අලෙවි කරනවා. බස් හෝල් ටිකේ ඉන්න මිනිහ රෑට බස් හෝල් ටිකේ තියෙන තහඩු ටික ගලවගෙන යනවා, පයිප් එකක් තියෙනම් පයිප් එක ගලවගෙන යනවා. දුප්පත් මිනිස්සුන්ට පුළුවන් හොරකම ඒක ඔල්ලු කරනවා. ඒ නිසා රටේ අයිතිකාරයෝ වගේ රටේ ජනතාව ජීවත් විය යුතුයි. විශේෂයෙන්ම දේශපාලන නායකත්වයන් ඉදිරියට එන්න බලන්න බලන ඔය පරණ ගීත ගායගෙන මේ පාර අපි නායක හඳුනන අපි කාටවත් උදව් කරන්නේ නැහැ කියලා අපි තීරණයක් කරන් තියෙනවා. අපේ ඉල්ලීම් මිශ්‍ර කරනවා කියලා උතුම් වූ දළදා වහන්සේ ළඟ ප්‍රතිඥා දීලා අස්සම් කරන කණ්ඩායමකට අපි උදව් කරනවා. ඒත් නායක හඳුනගත් අපි සීලු ස්වාමීන් වහන්සේලගෙත් ආශිර්වාදය ඇතුව මට නම් තවම විශ්වාසවන්ත කෙනෙක් චරිතයක් දැන් හමු වෙන්නේ හමු වෙලාම නැහැ. විශ්වාසවන්ත බව තිබ්බ කොටසුත් අපිට අවිශ්වාසයේ සැකේස ඇති වෙලා තියෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.